මාත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම සාදරයෙන් මං මගේ channel එකට පිළිගන්නවා. පොඩ්ඩක් බලන්න මෙන්න මේ වචන ටික ඔයත් ඔයාගේ ජීවිතේ අහලා තියෙනවද කියලා. අයියෝ ඕක කරන්න බැහැ. ඕක කරලා වැඩක් නෑ. ඕක කළාට සාර්ථක වෙන්නේ නෑ. මං හිතන්නේ ඔයාලා හැමෝම මේ වචන ටික අහලා ඇති. හැබැයි මම ඔයාට කියනවා ඔයාට ඔයා ගැන විශ්වාසයක් තියෙනවා නම් ඔයාගේ විශ්වාසය නැති කරගන්න එපා. මොකද මං එහෙම කියන්නේ ඔයා ගැන හරියටම දන්නේ ඔයා නිසා. මොකද ඔයාගේ ඇතුලේ තියෙන ශක්තිය දන්නේ ඔයා. ඒ වගේම ඔයාගේ හිතේ තියෙන ආසාවල් දන්නේ ඔයා. අනිත් අය එයාලගේ පැත්තේ ඉඳන් එක එක දේවල් ඔයාට කියන්න පුළුවන්. හැබැයි මම ආයෙත් කියනවා ඔයාට ඔයා ගැන 100% විශ්වාසය තියෙනවා නම් ඔයා තුළ තියෙන විශ්වාසය නැති කරගන්න එපා කියලා. මොකද law of attraction වල කියනවා අපි දෙයක් තදින්ම විශ්වාස කළොත් ඒ දේ අපිට ආපහු හම්බ වෙනවා කියලා. ඉතින් ඔයා එකපාරක් අසාර්ථක වුණා කියලා ඔයාට ඔයා ගැන තියෙන විශ්වාසය නැති කරගන්න එපා. මොකද අද ගොඩක් සාර්ථක වෙලා ඉන්න පුද්ගලයින් මුලදි අසාර්ථක වෙච්ච අය. ඔවුන් සාර්ථක වෙයි කියලා කිසිම කෙනෙක් විශ්වාස කරපු නැති පුද්ගලයින්. ඉතින් ඔවුනුත් ඔවුන් පිළිබඳ විශ්වාසයක් තිබුණ නැත්තම් අද ඔවුන්ගේ සාර්ථකත්වය අපිට දැක ගන්න බැරි වෙන්න පුළුවන්. ඒ වගේම යම් දෙයක් ඔයාට කරන්න එපා කියලා කියන්නේ මොකක් හරි අභියෝගාත්මක දෙයක් නිසා නම් ඔයාට ඒ අභියෝගෙ ජය ගන්න පුළුවන් කියලා ඔයා තුළ විශ්වාසයක් තියෙනවා නම් ඒ අභියෝගෙ ජය ගන්න අවශ්‍ය ක්‍රියාමාර්ග අරගෙන ඉදිරියට යන්න කියලා මං ඔයාට මතක් කරනවා. ලබන සිකුරාදා රාත්‍රී 9ට මේ වගේම අලුත් වීඩියෝ එකක් අරන් ඔයාලව හම්බෙන්න එනකන් ඔයාලා හැමෝටම සුබ සතියක්.